පොඩි මඩි තාලෙ ඉඳලා පටන් ගත්තා නම් තමයි මේ Thariya's kitchen කියන්නේ. මොකද මේ ඉන්නේ ඩිග්‍රී ඕන කෙනෙක් වගේ තමයි මේ 5 එකේ software engineer කෙනෙක්. ඇත්තම කියනවනේ Thariya කියන්නේ මේ තරිඳු කියන චරිතේ ගොඩක් දුක් විඳගෙන මේ ජීවිතේ ජයගත්ත කෙනෙක්. ඉතින් අපි කන ගමන් ගැන පොඩක් කතා කරමුද? හායි ඔන්න බණ්ඩ දැවිලින් අර රුපියල් 1000කට කෑම ගොඩක් කන සෙග්මන්ට් එකත් එක්ක ඉතින් ඔන්න මම අද ඉන්නේ තලවතුගොඩ හෝකන්දර පාරේ චුට්ටක් උඩදී. ඔයාලට පේනවාද තලවතුගොඩ හන්දිය? ඒ දින මේ තියෙන මම අත පැත්තේ මේ ප්ලේස් එක. ඉතින් ඔන්න බණ්ඩ නම් මේක නිතරම එන ප්ලේස් එකක්. මේකේ කොච්චි දාපු කෑම චාති තියෙනවා ගොඩක්. මේකේ හැම කෑමකටම අපිට කොච්චි ඇඩ් කරගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් රසයි. අපේ අර සිංහල ටේස්ට් එක නම් මෙතන කෑම වල. ඉතින් ඔයගොල්ලෝ හැමදාම දකින අපි හැමදාම ඉන්නේ ස්ට්‍රීට් ෆුඩ් හරි ඒ වගේම තමයි කවුරු අපි වගේම තරුණ කොල්ලෙක්ට උදව්වක් දෙන්න බලාගෙන තමයි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ. පොෂ් මිනිස්සු මෙතනට එනවා. බොරු පොෂ් කට්ටිය නම් මෙතනට එන්න එපා. මොකද ඊට පස්සේ ප්‍රශ්නනේ. ඒකින්ද තවත් එක්කෙනෙකුට උදව්වක් කරන්න, උපකාරයක් කරන්න ලෑස්තිලා ඉන්න කට්ටිය මෙතනට එන්න අපි ඒ කොල්ලන්ට උදව්වක් දෙමු. Thariya කොහොමද? ආයිබෝන්. ඉතින් අපි ඔයගොල්ලන්ගේ ප්ලේස් එක හොයාගෙන ආවා. ඕ ස්තුතියි. සාදරයෙන් පිළිගන්න. අපි යන්න ඇතුළට. වෙන්ද වගේ මිතින්. ඉතින් Thariya මේ අපි පොඩක් කිව්වා බලන් ඉන්න කට්ටියට කොහොමද මේ මෙතනට එන්නේ කියලා. මෙහෙම බණ්ඩා. සාමාන්‍යයෙන් අපි හිතමු කොට්ටාවේ ඉඳලා මෙහෙට එනවනම් කොට්ටාවේ ඉඳලා එනවනම් තලවතුගොඩ හන්දියට ඇවිල්ලා හෝකන්දර පාරේ මීටර් 100ක් ඉස්සරහට එනකොට වම් අත පැත්තේ Thariya's kitchen එක තියෙනවා. ඔන්න Thariya's kitchen එකේ මෙනු කාඩ් එක මං ගාව තියෙනවා. ඉතින් මේ හැම කෑම ජාතිකටම කොච්චි ස්පෙෂල් දෙයක් ඒක මික්ස් වෙලා තියෙන්නේ. ඒක අපි ඉස්සරහට ගියනම් බණ්ඩාර වලින් ගෙන්නන්නේ. අනිවාර්යයෙන්. ඉතින් අතරම Thariya මං කොහෙවත් දැකලා නැහැ මේ Polroti Sandwich. වගාව තියෙනවා. අනිවාර්යෙන් තියෙනවා. මෙහෙම බණ්ඩා. ඒක එන්නේ ස්ටෙප් 3ක් එක්ක. ලේයර්ස් 3ක් එක්ක. ලේස් 3ක් එනවා. අනිවාර්යෙන්. පොල්රොටියයි චිකන් ඩෙවල් එකක් මයොනයිස් එක කොච්චි සම්බෝල් තමයි එකෙන් ලේයර්ස් 3ක. රුපියල් 250කට. අනිවාර්යෙන්. වාව් නිමේ. ඔන්න මෙලඟ Polroti Sandwich එකක් තියෙනවා. රුපියල් 250යි වෙන්නේ. ඒකට චිකන් ලේයක් එනවා. ඒ වගේම තමයි කොච්චි හැමදාම දෙන කොච්චි කියන්නේ මෙතන ස්පෙෂල් දෙයක්. ඉතින් ඔන්න බණ්ඩ ගත්තේ රුපියල් 1000ක් තියෙනවා. Thariya's kitchen special chicken fried rice තියෙනවා. ඒක 280යි. ඒ වගේම තමයි Polroti Sandwich එක තියෙනවා 250යි. ඉතින් ඒ වගේ තමයි string hoppers chicken cheese කොටු තියෙනවා. ඉතින් මේ හැමදේම රුපියල් 300. ඒතර 800 තිය වෙන්නේ. රුපියල් 1000 හැමදේම balance. ස්පෙෂල් මම කියන්න ඕනේ මේ හැම දෙයකටම මොනවද ඇඩ් වෙන්නේ? කොච්චි. කොච්චි. අපි යන්න බලන්න. මේ තමයි Thariya's kitchen එක. ඉතින් අපි ඉස්සෙල්ලාම යන්නේ Thariyaගේ ස්පෙෂල් රොටි සෑන්ඩ්විච් එක බලන්න. ඔන්න ඉතින් දැන් සලාද ගොල්ලක් ඇඩ් වුණා. ඒ වගේම තමයි Thariya's kitchen එකේ ස්පෙෂල් ඩෙවල් එකකුත් මේකට ඇඩ් වෙනවා. හොඳට චිකන් තියෙනවා. ඉතින් බණ්ඩට වගේම හැමෝටම දෙනව නේද? අනිවාර්යෙන්. ඉතින් මේකට තව මොනවද ඇඩ් වෙන්නේ? මේකට ඇඩ් වෙන මයොනයිස්. ඊට පස්සේ බණ්ඩ අපේ යනවා ආයෙත් පොල්රොටි ලේයර් එක. හරි බණ්ඩ. මේක තමයි Thariya's kitchen එකේ ස්පෙෂල් මදි. හරිද? ආයි කොච්චි එක තමයි ඇඩ් වෙන්නේ නේද? ඇත්තටම ගොඩාක් දැවිල්ලා මගේ පර්සනලි ෆේවරිට් ෆ්ලේවර් එක තමයි මේ කොච්චි එක. Thariya's kitchen එකේ මේ සෑන්ඩ්විච් එකට මේ කොච්චි ඇඩ් වෙන්න තමයි යන්නේ. දැන්ටත් මට සුවඳ එනවා මේක. නියමයි. බණ්ඩ මේකේ දැන් කොච්චි සාමාන්‍යයෙන් හැමෝටම සැර වැඩි වෙන්නත් හැමෝටම සැර වැඩි වෙන්න පුළුවන්. ඒක ඇත්ත. ඒ හින්දාම අපේ තව ලේයර් එකක් තියෙනවා. සැර අඩු වෙන්න ඕන නම් තව සලාද කොලයක් තියෙනවා. තව සලාද කොලයක් තියෙනවා. ඔන්න දැන් මේකට කොච්චි පේස්ට් එකට අමතරව ඊට පස්සේ ඒකට සලාද කොලයක් ඒ වගේම තමයි තක්කාලි ලුණු ඒ දේවලුත් ඇඩ් වෙනවා. දැන් බණ්ඩ අපි මේකට අමතරව තව මයොනයිස් මේ පේස්ට් එකක් මේක උඩින් යනවා ඇඩ් වෙනවා. ඊට පස්සේ තමයි අපි අන්තිම ලේයර් එක ඇඩ් වෙන්නේ. වා ඔන්න ඉතින් මේ තියෙන්නේ Thariya's kitchen එක. කියන්නේ අපේ තරිඳු හදපු රොටි සෑන්ඩ්විච් එක. මේකේ කොච්චි ෆ්ලේවර් එකක් තියෙනවා. ඒ වගේම තමයි සලාඩ්, ඒ වගේම තමයි චිකන් ඩෙවල් එක. හැම දෙයක්ම ඇඩ්ලා තියෙන මයොනයිස් එක. ඒ වගේම තමයි ඔයගේ තියෙනවා ස්පෙෂල් තව ෆ්‍රයිඩ් රයිස් එකක් තියෙනවා. ඒ වගේම තමයි චීස් කොත්තු එකක් තියෙනවා. ඉතින් අපි ඒ දෙකත් මෙතනම රෙඩි කරගමුද? ලෑස්ති කරගමු. හරි, ඕකේ. බීටර් එක් කරගත්තා, කැරට් එක් කරගත්තා, ඊට පස්සේ සෝයා සෝස් එක් කරගත්තා. දැන් මේකට සෝයා සෝස් උත් ඇඩ් කරන් ඉන්නේ. ඇඩ් කරන් ඉන්නේ. බණ්ඩ දැන් අපි මේකට රයිස් එක කරගන්නවා. ඔන්න Thariya ඉතින් මේකට අනිත් අඩුම කුඩුම දානක බණ්ඩ ගත්ත මේක අතර. හරි එහෙනම් ඔයා දාන්න බලන්න.
ඔන්න මේකට කොච්චි සම්බෝලට ඇටුණා. මේක තමයි අතරම මෙතන ස්පෙෂල් මොදේ. බණ්ඩේ මම චිකන් දානවා. අහහ. ඔන්න මේකට චිකන් ඇටුණා දැන්. අනේ බණ්ඩ. ඔන්න දැන් මම ලීසුත් දානවා බණ්ඩ. අහහ. ඉතින් තරිය මේ උඩ දාන බත් කියන්නේ මේකටද? ඔව්. දැන් ඔයා තමයි උඩ දාන බත් ගන්න මේ තලවතුගොඩ. එහෙමද? ශානියමයි. බණ්ඩ තරිය ස්පෙෂල් චිකන් ෆ්‍රයිඩ් රයිස් එක ඉවරයි නේද? ඉවරයි. හරි. ඔන්න මේ තමයි තියෙන්නේ තරියාස් කිචන් එකේ ස්පෙෂල් ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් ගුණන්න බැලුවට පස්සේ පේන්නේ නැති මේක ඇත්තටම දුම් දාන රයිස් එකක්. වව් නියමයි. ඉතින් ඔන්න බණ්ඩට ස්පෙෂල් අදපු සෑන්ඩ්විච් එකක් තියෙනවා. ඒ වගේම තමයි ෆ්‍රයිඩ් රයිස් එකක් තියෙනවා. තව තිබ්බා රුපියල් 300ට ස්ට්‍රින්ග් හොපර්ස් චීස් කොත්තු එකක්. ඔව්. ඒක අපි රෙඩි කරගමුද? හරි. ඔන්න ඉතින් අද බණ්ඩ කෑම ජාති ගොඩක් එකපාර කන්න හදන්නේ. එහෙනම් අපි එකත් රෙඩි කරගමු. හරි. බලමු අපි කොහොමද හැදෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕනේ බණ්ඩ මේ දැන් ඉන්න ටී-ෂර්ට් එක Finnleigh Fashion එකෙන්. ඉතින් කලින් වීඩියෝ එකේදී බණ්ඩ ඇඳේ Finnleigh Fashion එකේ ටී-ෂර්ට් එක. හැමෝම ඔයගොල්ලෝ ඇහුවා කොහෙන්ද මේ ටී-ෂර්ට් එක ගත්තේ? කොහෙන්ද ටී-ෂර්ට් එක ගත්තේ කියලා. මේ හැමදාම ගත්තේ Finnleigh Fashion එකෙන්. ඔන්න අපේ description එකේ තියෙනවා link එක. ටැග් ගාලා යන්න. ඔයගොල්ලන්ට කැමති ටී-ෂර්ට් එකක් සිලෙක්ට් කරලා ඒගොල්ලන්ට කියන්න. ඒගොල්ලෝ ඔයගොල්ලන් ගෙදරටම ගෙනල්ලා දෙයි. බණ්ඩ මේකට ඉන්දියාප්ප 20ක් එකතු කරගන්නවා. හරිනේ? ඉන්දියාප්ප 20 ඒ කියන්නේ දැන් බණ්ඩ හදලා තිනවා ලාර්ජ් එකද නැත්නම් නෝමල් එකද? නෝමල් එක. නෝමල් එක. ඒ නෝමල් එකනේ ඉන්දියාප්ප 20ක් ඇඩ් වෙනවනේ. හරි. ඔන්න හරියට දානවනේ තරිය බණ්ඩ බලාගෙන ඉන්නේ. දාගත්තා බණ්ඩ. අපි ඊළඟට බණ්ඩ මේකට එකතු කරගන්නවා අපේ චිකන් ග්‍රේවි එක. ඔන්න චිකන් ග්‍රේවි එක ඇඩ් වෙනවා මේකට. බණ්ඩ අපි දැන් මේකට චිකන් ග්‍රේවි එකතු කරගත්තා. අපි ඊළඟට මේකට එකතු කරගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් එක. හරි. ඔන්න දැන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් එක ඇඩ් වෙනවා. ඇඩ් වෙනවා. බණ්ඩ දැන් අපි මේකට චීස් එක එකතු කරගන්නවා. වාව් ඔන්න දැන් මේකට චිකන් ග්‍රේවි එක ඒ වගේම තමයි ෆ්‍රෙෂ් මිල්ක් චීස් හැමදාම ඇඩ් වෙලා තියෙන්නේ. ඇත්තටම මට මේ සුවඳත් එක හිතෙනවා මේක හොඳ රසක් ඇති කියලා. බණ්ඩ දැන් තමයි අපි මේකට චිකන් ටික එකතු කරගන්නේ. ඉතින් ඔන්න මේ චීස් කොටුවට ග්‍රේවි ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් චීස් ෆ්‍රයිඩ් චිකන් ඒ වගේම බෙල් පෙපර්ස් උත් ඇඩ් වෙනවා. තරියාස් කිචන් ස්පෙෂල් බණ්ඩාර වලින් ගෙන වාව් නියමයි. මේ තමයි තරියාස් කිචන් එකේ ස්පෙෂල් කොච්චි එක ඇඩ් වෙනවා. හරි එහෙනම් අපි කොත්තු එක දාගමු ප්ලේට් එකට නේ. අනිවාර්යයෙන්. ඔන්න ඉතින් තලවතුගොඩ හොකන්දර පාරේ තරියාස් කිචන් එකෙන් බණ්ඩට රොටි සෑන්ඩ්විච් එකක් ඒ වගේම තමයි ස්පෙෂල් ෆ්‍රයිඩ් රයිස් එකක් ඒ වගේම තමයි ස්ට්‍රින්ග් හොපර්ස් චීස් කොත්තුවක් හැමදාම රෙඩිලා තියෙන්නේ. ඔන්න ඉතින් දැන් බණ්ඩට මේ හැමදාම මෙතන එනකල් තමයි බණ්ඩ මේ ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ බණ්ඩ මේ අද ඇඳන් ඉන්නේ මේ ටී-ෂර්ට් එක බණ්ඩට ලැබුණේ Finnleigh Fashion එකෙන්. ඉතින් හැමෝම මෙසේජ් දාලා තිබ්බා බණ්ඩ කලින් වීඩියෝ එකේ කියන්නේ Excel World වීඩියෝ එකේදී අර yellow color ටී-ෂර්ට් එක කොහෙන්ද ලැබුණේ කියලා ඒක ලැබුණේ Finnleigh Fashion එකෙන්. ඉතින් ඔන්න අපි description එකේ දාලා තියෙන ඒගොල්ලන්ගේ link එක ගොල්ටක් කරලා යන්න Instagram Facebook හැමදේකම ඉන්නවා Finnleigh Fashion බණ්ඩ 10 කියලා කිව්වොත් ඔයගොල්ලන්ට 10% ඩිස්කවුන්ට් එකක් දෙනවා අමතක කරන්න එපා. ඉතින් මේ chance එක අමතක කරන්න නැතුව අනිවාර්යයෙන්ම ගන්න. trousers t-shirts හැමදේම තියෙනවා කැමති විදිහේ. වාව් ඔන්න ඉතින් තරියාස් කිචන් එකෙන් උණු උණුවේම ලැබිච්ච රොටි සෑන්ඩ්විච් එක තමයි මේ තියෙන්නේ. ඉතින් තරිය අපි තව කැම ජාති දෙකක් හැදුවා. ඒ දෙකත් ගේන්නේ ඒ වගේම තමයි ඔයත් එකත් පොඩ්ඩක් කතා කරන්නත් තියෙනවා. මේක තමයි තරියාස් කිචන් එකේ ස්පෙෂල් ස්ට්‍රින්ග් ඔපස් චීස් කොත්තුව. වාව් thank you. මේක තමයි මම බණ්ඩ වෙනුවෙන් ස්පෙෂලි හදපු තරියාස් කිචන් එකේ ස්පෙෂල් චිකන් ෆ්‍රයිඩ් රයිස් එක. ඔයත් පොඩ්ඩක් පුටුව කර මෙතන එනවා දිනගන්න. අපි කන ගාම පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේ ඒ වගේම තමයි පොඩ්ඩක් ඔයාලට මම කතා කරනවා. මේ වගේ කොච්චි ඇඩ් වෙච්ච කෑම එකකට මට කෝක් එකකුත් ඕනේ. කෝක් එකක් දෙන්න පුළුවන්ද? දෙන්න පුළුවන්. හරි. ඕන ඉතින් යා කෝක් එකකුත් අරගෙන ආවලා මෙතන ඉඳගනි. මේ සෑන්ඩ්විච් එක තියෙනවා මේ හැම දෙයකටම ගිය 830යි. ඒ වගේම තමයි ඔන්න බණ්ඩක් මේ කෝක් එකත් එක්ක ගාන 890යි. ගණන් ටිකට හොඳට මතකයි කොල්ලට. හරි. ඔන්න ඉතින් 890යි. හරි ඔන්න රුපියල් 1000ට වඩා හැම දෙයක්ම අඩුවෙන් තමයි බණ්ඩ අද ගත්තේ. ඉතින් මේ තරියා. තරිඳු ඉඳගන්න. අපිට මේ කැමරට ගොඩක් වටිනවා වගේ මේ ජීවිත ගමන.
ඇත්තම කියනවනේ තරියා කියන්නේ මේ තරිඳු කියන චරිතේ ගොඩක් දුක් විඳගෙන මේ ජීවිතේ ජයගත් එක්කෙනෙක්. ඉතින් අපි කන ගමන් ගැන පොඩක් කතා කරමුද? ගොඩක් අමාරු කතාවක්ද ඒක? නෑ ඉතින් මම නම් හිතන්නේ ජීවිතේ ගිව් අප් කරන්න හොඳ නැහැ කවුරු. අනිත් එක තමයි අභියෝග වලට බය වෙන්නත් හොඳ නැහැ. අභියෝග වලට බය වෙන්න හොඳ නැහැ. මිනිස්සෙක් ජීවිතේක පැත්ත දැන් අපි හැමෝටම අපි කැමති දෙයක් තියෙනවනේ. සමහරවිට අපිට ඒ දේ ටච් කරන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි අපි තව අලුත් දෙයක් පටන් ගන්න බය වෙනවනේ. අභියෝග වලට බය වෙනවනම් මං හිතන්නේ එහෙම වෙන්න ඕනේ නැහැ කියලා. ඇත්තටම ලොකුම දෙයක් කියනවනේ මේක පළවෙනි කියන්නේ 0 ඉඳලා පටන් ගත්ත පොඩිම අඩිතාලෙම ඉඳලා පටන් ගත්ත නම් තමයි මේ තරියාස් කිචන් කියන්නේ. මොකද මේ ඉන්නේ ඩිග්‍රී ඕන කෙනෙක් වගේ තමයි මේ 5 එකේ software engineer කෙනෙක්. තරියාගේ ජීවිතේ මම නම් ගොඩක් දේවල් දන්නවා. මම ඇවිල්ලා තියෙන දවස් දෙක තුනකට මම ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. තරියත් එක්ක ගොඩක් ක්ලෝස් වෙලා තියෙනවා. ඉතින් අතරම තරිඳුගේ ජීවිත කතාවේ ගොඩක් වැඩිච්ච තැන් තියෙන එක තමයි ඉස්සරහට ගිය තැන් තියෙනවා. ඒනකොට මම මේ තැන් මෙතන ප්‍රසිද්ධ මාධ්‍ය ඔයගොල්ලන්ට පෙන්නලා දුක අහන අයියකින් තැනට වැටෙන්න ඕනේ නැහැ මචං මට. ඉතින් මම දන්නවා මගේ ජීවිතේ වෙච්ච දේවල්. ඉතින් මම ඇත්තටම සතුටුයි මෙයා බලන් ඉදි පොඩ ජීවිතේ ජය ගත්තා. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා පුළුවන් සපෝට් එකක් දෙන්න. අපේ කොල්ලෙක් ඉන්නේ අනිවාර්යෙන් එන්න තලවතුගොඩ හොකන්දර පාරේ තියෙන තරියාස් කිචන් එකට. තරියා ඉන්න ඕනලාක ඔයගොල්ලන්ව පිළිගන්න. ඉතින් තරියා මම වාගේ ජීවිතය ගැන අවසන් නැහැ මෙතන. මම එනම් කැම ටික අවසන්. හරි. ඔන්න ඉතින් අපි කාලා බලමු කොහොමද මේ රොටි සෑන්ඩ්විච් එක කියලා. ඇතර මට නම් මේකේ ටේස්ට් එක හැම දෙයක්ම හොඳට බැලන්ස් වෙලා යනවා. පොඩ්ඩක් සැර අඩු කරොත් හොඳයි. ඉතින් අන්න ඕගොල්ලෝ මේ කොච්චි ටේස්ට් එක කැමතිද? ඉතින් ඉල්ලලා පොඩ්ඩක් කොච්චි චිලි පේස්ට් පොඩ්ඩක් ඉල්ලගත්තත් කමක් නැහැ නේ. ඒක අවුලක් නැහැ නේ. කිසිම ලෝභකමක් නැතුව කොල්ලා දෙනවා. ඉතින් එහෙනම් අපි කාලා බලමු. ඉතින් තරිය ඔන්න රොටි සෑන්ඩ්විච් එක කාලා ඉවරයි. ඊට පස්සේ මම මොකක්ද try කරන්න ඕනේ? ඔයා එකක් මට recommend කරන්න මොකද්ද මම try කරන්න ඕන? හදපු බණ්ඩ අපි ඉන්දියාප්ප චීස් කොත්තුව try කරන්න කියන මොකද එකේම කනකොට තමයි රහ වෙඩි. එහෙමද? හරි. ඔන්න තරුණු කියනවා අපිට ඉන්දියාප්ප චීස් කොත්තුව try කරන්න කියලා. ඒක hot එක අදි සුපර් කියලා. ස්පෙෂල්ම කියන්න ඕන දෙයක් තමයි ඔන්න ඉතින් අර 5 star විදිහට බලාපොරොත්තු වෙන්න බෑ මේ වගේ ස්ට්‍රීට් ෆුඩ් කෑම කන්න ඇවිල්ලා. ඉතින් ඔයගොල්ලන්ට මොකක් හරි මේක අඩුපාඩුවක් තියෙනවා නම් බොරොට සෝෂල් මීඩියා වල නිකන් හයිලයිට් වෙන්නවත් නිකන් කීබෝඩ් වීරයෙක්වත් වෙන්න හදන්න එපා. අපේ තරියා ඉන්නවා. ඒ වගේම තමයි තව ගොඩක් කට්ටිය ඉන්නවා මේ වගේ ඉන්න. ඒගොල්ලන්ට කියන්න මෙන්න මේ දේවල් හැදෙන්න ඕනේ කියලා. ඒතර මේ හැම දෙයක්ම හදාගෙන ඒගොල්ලොත් ජීවිතේ ජය ගනි. ඉතින් ඒ දෙත් මතක් කරන ගමන් එහෙනම් තරිඳු මම වගේ රසමනත චීස් කොත්තුව කාලා බලලා කියන්නම් කොහොමද ටේස්ට් එක කියලා. අනිවාර්යෙන් බලන්න. ඔන්න තරිය ගියා ඔඩර්ස් එකක් ඇවිල්ලා. ඉතින් තරිය නැති ගියා අපි බලමු මේ ෆ්‍රයිඩ් රයිස් එක කොහොමද ටෙස්ට් එක කියලා. ඔන්න ඉතින් මේ තියෙන තරියස් කිචන් එකේ රුපියල් 280ට තියෙන චිකන් ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් මේකට චිකන් මික්ස් වෙලා තියෙන ඒකම තමයි ස්පෙෂල් අර බණ්ඩාර වලින් ගෙනාපු කොච්චි පේස්ට් එක තියෙන ඒකම තමයි චිලි පේස්ට් එක. බුල්සයි එකක් තියෙන එකටත් කොච්චි ඇඩ්ඩලා තියෙන ඒකම තමයි සොසේජ් දෙකකුත් තියෙනවා. ඊළඟ අපි බලමු කොහොමද තරියාස් කිචන් එකේ තියෙන මේ ස්පෙෂල් ෆ්‍රයිඩ් රයිස් එකේ ටේස්ට් එක කියලා. ඉතින් අතරම කියන්න ඕනේ දැන් බන්න මේ ටේස්ට් එක බලපු රොටි සෑන්ඩ්විච් එකේ වගේම තමයි චීස් කොතේ ලොකු අඩුපාඩුවක් නෑ. මම යාට ඒ තිබ්බ ප්‍රශ්න කිව්වා මේකේ පොඩ්ඩක් අර කොච්චි පේස්ට් එක චුට්ටක් අඩු වෙනවා කියලා පොඩ්ඩක් මට සැරගතියක් ආවින්දා. ඉතින් ඔන්න ඕගොල්ලෝ මේ සැර જાති වලට ඕන දෙයකට ඔට්ටුයි නම් ඔයගොල්ලෝ කියන්නේ හොඳට සැර තියෙන හොඳ බේස් එකක් දාන්න කියලා. ඉතින් ඇත්තටම මට නම් ලොකු අඩුපාඩුවක් දැක්කේ නෑ. ඔයගොල්ලන්ට මොනවාරි අඩුපාඩු තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න ඕනෙත් නෑ. ඔයගොල්ලෝ යාට මැසේජ් එකක් දාන්න නැත්නම් යාට ඇවිල්ලා කියන්න මචං මෙන්න මේ දේවල් හැදෙන්න ඕනේ කියලා. ඒතර ඒ දේවල් හැම දෙයක්ම හදාගෙන. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ අපි මේ රුපියල් 10ට කැම ජාති ගොඩක් කන එකේ අපේ අයිඩියා එක තියෙන්නේ ඔයගොල්ලන්ට අඩුවට කැම ජාති ගොඩක් කන්න තියෙන තැන් පෙන්වන්න වගේම තමයි ජීවිතේ ජය ගන්න අමාරුවෙන් නැගිටින අපේම කොල්ලන්ට අපේම යාළුවන්ට පොඩි පුෂ් එකක් දෙන්න. ඉතින් මම ඔයගොල්ලන්ටත් කියන්නේ
ඉස්සෙල්ලත් මම කිව්වා ඉතින් අඩුපාඩු හොයන්න නෙමෙයි අඩුපාඩු කරන්න කියලා දීලා ඒගොල්ලන්ට ශක්තියක් වෙන්න පොඩි තල්ලුවක් වෙන්න මෙතනින් ඉස්සරහට අඩියක් හරි තියන්න. ඉතින් මේක හොට් හොට් එකේ තියෙනවා. අපි කාලා බලමු කොහොමද මේ ටෙස්ට් එක කියලා. ඔන්න ඉතින් තලවතුගොඩ හොකන්දර පාරේ තියෙන තරියාස් කිචන් එකට ඇවිල්ලා බලන්න දැන් බඩ පැලෙන කාලින්නේ. ඉතින් ඔන්න බඩ තියෙන ඇයට නැති ඇයට හැමෝටම ගැලපෙන ලස්සන ඇඳුම් තියෙනවා Finnleigh Fashion එකේ. ඉතින් ඔන්න අපි description එකේ දාලා තියෙනවා ඒගොල්ලන්ගේ Instagram Facebook links call කරන ඔයගොල්ලන් ගෙදරටම ගෙනල්ලා දෙයි. ඒ වගේම තමයි අමතක කරන්න එපා. බණ්ඩ 10 ගොතුන්ට 10% discount එකකුත් තියෙනවා. ඒක අමතක කරන්න එපා. ඉතින් තරුදු එන්නකොට මේ පැත්තට. ඉතින් ඔන්න වාගේ කෑම අතරම ගොඩක් රසයි. Thank you very much. හොඳට කොච්චියම දලවා දුන්නා. ලොකු දෙයක් එක. ඉතින් මේ වීඩියෝ බලන්න මොනවද කියන්න තියෙන්නේ? කට්ටියට කියන්න තියෙන්නේ ඉතින් ඇවිල්ලා මගේ කඩේට ඇවිල්ලා කෑම කාලා බලන්න. බලලා මොනවද අඩුපාඩු තිබ්බොත් මට කියන්න මට හදාගෙන මගේ කඩේ ඉස්සරහට දියුණු කරගෙන මාත් ආසයි තැනකට එන්න. කට්ටියට මම ආරාධනා කරනවා ආදරෙන් ඇවිල්ලා කාලා බලලා මොනවද අඩුපාඩුවක් තියෙනවද කියන්න කියලා. හරි. ඔන්න ඉතින් තරින්දුගේ ප්‍රාර්ථනාව එකයි. ඔයගොල්ලෝ හැමෝම කට්ටිය එන්න මෙතනට ඇවිල්ලා කෑම කාලා රස බලන්න. ඒ වගේම තමයි අපේ තරින්දුට උදව්වක් වෙන්න හැමෝම ඇවිල්ලා. ඉතින් තරින්දු එහෙනම් අපි ගිහින් අපි ඔයාලට විශ් කරනවා. වාගේ 5 වැඩ කටයුතු ඒ වගේම තමයි මෙතන කෑම ජාති ඔක්කොම වෙනස් කරලා පොඩ්ඩක් හොඳ රෙස්ටුරන්ට් ටයිප් එකකට ඇවිල්ලා වාගේ හිතේ තියෙන දේ මෙතන ගොඩනගා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ වගේම තවත් රසවත් වීඩියෝ අපි හම්බෙමු. එතකල් අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා.